අකණ්ඩව ආපු පුරුද්ද හදිසිය වෙනස් කරගන්න වෙලා තියෙන්නේ දින තියෙන්නේ තව අද අපි බ්‍රහස්පතින්ද ඉන්නේ දවස් කීපයි තියෙන්නේ ඉතින් රටේ ජනතාව දැනුවත් කරන්න මේ කාරණේ ගැන මින් ඉදිරියට ලබන සතියේ සිටම සඳුදා දිනේ තමයි මහජන දිනේ වෙන්නේ එතකොට ඇමතිවරුන්ටත් ඇමති මණ්ඩල රැස්වීම යන ආදි වශයෙන් ප්‍රකාශ කරලා නැගිටින්න වෙන්නේත් නැහැ විශේෂයෙන් ඇමති මණ්ඩලයට ඇමතිවරු පැමිණෙන්නේ මහජන දිනයක මිනිසුන් 2300ක් ජාතියේ වැදගත් ප්‍රතිඳු ටික ගන්න වාඩි වෙන්නේ මේ සියල්ල සරකා බලලා බදාදා උදෑසන ඇමති මණ්ඩල රැස්වීම පවත්වන්නට ඒ වගේම මහජන දිනය සෞන්දා දිනය පවත්වන්න තියෙන එකල ඒ වගේම මහජන දිනේ දවසේ වෙනත් රැස්වීම් සම්මුඛ පරීක්ෂණ කිසිවක් පැවැත්වීම නිලධාරීන්ට තහනම් වෙනවා මහජන දිනයේදී ඇමතිවරුන් වගේම සියලුම නිලධාරීන් තමන්ගේ කාර්යාලයේ රැඳී සිටිය යුතු බවට ජනාධිපතිතුමාගේ ලේකම්වරයා විසින් චක්‍රලේඛයක් ඉදිරියේදී නිකුත් කිරීමට නියමිතයි දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න वीडियो गाने मुलिन में जाने का न मैं मस्ती नो क्लिक करना